Hi guys, අපි අද මේක තමයි අපේ long weekend එක and මේක අපේ first vlog එක. ඔන්න අපට කන්න හදනවා. අපි අද යනවා Central Coast 2 nights 3 day trip එකක්. මම පෙන්නන්නම් ඔයගොල්ලන්ට අපේ බඩු ටික. Hi guys, අපිට පරක්කු වෙලා තියෙන අපි දැන් නගින්න. ආ බෑ මට උදෙන්ම සූෂි. උඹ කනවද දැන්? මං කන්නේ නෑ කවිශානාව. එපා. පස්සේ කන්නෙත් නෑ? No. බිසි කරන්න? No eat, yes. මට හසීගේ ඩ්‍රයිවිං සෙට් නෑ යෝෂිකත් එක්ක ගිහින්. මේ ජීප් එකට හරියන්නේ යෝෂිකා විතරයි. දැක්කද උදේ වුණා. ආ දිව්‍ය ලෝකෙට යනවා. අපායේ දැන් උඩට එනවා වෙලා. Guys, අර ගෙදර ඉන්නේ අපේ අනිත් යාළුවෝ ටික. අද ඒගොල්ලන්ට එන්න වෙන්නේ නෑ ඔපරේෂන් එකක් හින්දා. අපි ඒගොල්ලන්ට බායි කියමු. බායි දිනුෂි, බායි දිදුල. ඒගොල්ලන් නැති වුණත් අපි ඒගොල්ලන් එකතු කරගත්තා. පස්සේ කොහෙද යන්නේ? මේ බබා බබා. Hi Sadri. Hello Sadira. මං අඩෝ මොනවා හරි ගහලා දාන්න. ඔයගොල්ලෝ ඕඩර් කරා? නෑ. ඔව් අඩෝ ඔව් look at the time, huh? Look at the time, huh? Look at the time. මෙයා මේක ගෙනෙන්න දන්න ට්‍රිප් අඩෝ full use එකක් ගමු ආ. full use. අඩෝ. මොනවා හරි කියන්න තියෙනවද? එන්න ඕඩර් කරන්න. Yes. Every time we go on a trip, this is our first pit stop. We stop on a Macca's and, There's no trip without and Macca's. feed ourselves well. And now that's what we're gonna do. Let's start. Eating, eating. Okay guys, අපි කාලේ ඉවරලා මේ ආයෙ එන්න. මේ බලහන් පේන විදිහ. නෑ මේක පේන විදිහ නෑ. මේ දැන් මේක ඔන්ද? Hi guys. අද අපි ඇවිල්ලා ඉන්නේ මවුන්ට් කූලා මැකස් එකට. Say hi to Guns. දෙපැත්තෙන්ම He came late. Hi Hasi. Hi hi. Hi. Oh my God. Hi. Now we are at Tomaree Headlands. What Headlands? Tomaree. Zenith, Zenith. Yeah, we're Turmeric Zenith Headlands. Beach. Go parking for 1 hour. Yes. We are waiting for the rest. We are waiting for the rest. Because Lucky they and park two Kashmir is on the way, and Luxury. Gimman is walking. They are doing another hike to do the hike. Yes. Hike before the hike. Hike before the hike. So we just wait. Just since the richest guy in Sri No, Lanka. no, no. He's a rich boy. Photographer. Say hi, Justin. He's a multi-million dollar investor. Yes, No. billionaire. Billionaire, trillionaire. අත් එකේ මොනවා කරන්නත් එපා. දැන් මොකද එඩිට් කරන්න ඕනේ හැබැයි. You have to මම එඩිට් කරන් සෝෂල් නෑ පිට කෙනෙකු හයර් කරලා ඉන්නේ සූසිව. උඹට හැබැයි අප්වර්ක් එකේ ඔයාකට පුළුවන් මේ විදුලාගේ එඩිට් කරලා ඔක්කොම. මේකද? මොකද්ද ඒක? කැලේට අතරමං වෙන්න යන්නේ ආ, මේ yes. අපේ කැලේ ගයිඩ් අරින්න වනජීවියෙක්. වැදගත්ම කැලේ අතරින් ඇඳන් ඉන්න. වැදගත්ම කොළ පාට කොළ කොල්ලෙක් ඉස්සරහින් යනවා. මේ ඉන්නේ අපේ කස්ටිය. අනිත් සෙට් එක. තව පිටිපස්සෙන් ජස්ටින් අඩි. පිටිපස්සෙන් කෙල්ල දෙන්න අපේ කස්ටිය නෙමෙයි. නෙමෙයි. ජස්ටින් වෙනුවට මේ. දිදුලම ඔනරරි මෙන්ෂන් එකක් කරපන්. මෙතන නැතත් අපිට. ආ. ඔව්. මෙතන නැතත් අපේ හිත දිදුල ඔබ ළඟයි. හ්ම්. නෑ නෑ මේ නංගි කෙනෙක් ගියා නේ අපේ. ඔව් මේගොල්ලෝ අපේ එකක් මේක හිටියේ දැන් ඒගොල්ලෝ. පොඩ්ඩක් තල්ලු වුණා. පස්ස වැදුනා. දිදුලයා ඉතින් පස්සේ අත වැදුනා. වතුර අරගෙන කෝප්ප අරගෙන දිදුලට ගෙනත් දෙනවා. මොකද? දිදුල ඉතින් මේ වෙලාවේ මේ දිනුෂි සාත්තු බාත්තු කරන ගමන් තමයි ඉන්නේ. මේ බලන්න ලස්සන මේ බලන්න. අර ෂාක්. ඊ අර කන්දට තමයි අපි නැග්ගේ. අර තියෙන උඩ. ආ. මොන කන්ද? අර බං අර උඩ සිරිපාද අඩෝ, නගිනා. සිරා? හ්ම්. මං හිතන්නේ. ආ ඔව් අර මිනිස්සු ඉන්නේ උඩ. අම්මට උඩ. අපි මේ හරි පැත්තනේ යන්නේ බීච් එක පැත්තට. ඒ බීච් එක පෙන්නුවේ නැත්තම් පල්ලෙහා. ලයිලා මැප් එක බලන්න. ෂුවර් නෑ. මේ මේ හයික් පේනවනේ මේ පේනවනේ අපි යන්නේ හයික් එක. ඔව් අර පල්ලෙහා අපි යන්නේ මේ ට්‍රේල් එක යන්නේ මේ. අපි මේ ට්‍රේල් එක යන්නේ. අරකට යන්න ඕනේ මේකේ. Oh goodness. Yeah. Guys අර පාර වැරදුනා. Wrong. Justin. Wrong turn කියලා ෆිල්ම් එකක් තිබ්බේ. මේ පිදුරක් Wrong turn. අඩෝ බාසු කුටි කරනවා. ඒක මාර වාසු මොකද පාර වැරදුවා ඒ වාසු. නෑ පොඩ්ඩක් ඒව part of the journey. දැන් නිරුෂිට මේක තමයි මේ Wrong side, wrong side. Sun protection next level. Double capping. අපිව කන්ද නග්ගන්න ෂේප් එකේ නේද? මේකෙන් හරි. First එකෙන් 40 දෙකෙන් 30. දෙකම එකතු වුණාම 70. අද ඕක නගිනවා විතරයි බහින්න වෙන්නේ නෑ අපි ගියා. නැත්තම් උඹ ගයිස් දැන් තමයි හරි පාරේ යන්නේ. නැත්තම් උඹ බ්ලූපර්ස් ව්ලොග් එකක් කරපන්. බ්ලූපර්ස් විතරයි අපි තියෙනවා. මුල ඉඳලා ඔක්කොම බ්ලූපර්ස් විතරයි. අද ජෙස්සින රෑට යාළුවෙක් ඉන්නවා නිදා ගන්න ගියාට පස්සේ ඒකෙන් හොඳට ලොක් කරන්න. අර උඹට මතකද අපි ගිය පාර ජස්ටින් අපි ආ හායි අපි දැන් වැරදි පාරෙන් හරි පාරේ යනවා. මේ පාර තමයි හරි පාර. හැබැයි හෙන කෙටි පාරක් තියෙන්නේ. ආ yes. ලස්සනයි පාර. කො ලකිය නෑ නේ. ලකිය චූදානකම. කොටුකොළ? මේ බං සුවඳ. Come on. Just found a new GoPro. International මසල් තියනවා කියන වච් ෆුල් එකෙන් මේ covered by warranty for 10 years. ආ උන්ගේ ඒ 10 year warranty තියෙනවා නේ. අවුලක්. බීච් එක හැබැයි හොඳයි නේ හොඳට වැල් එහෙම තියෙනවා. හැබැයි වනජීවි. ආ ඒ කශ්මීර් දැකපු කොහොමද? ආ කශ්මීර්. ඔයාගේ හැට් මේ ඉන්නේ කශ්මීර්. උඹ මේ වෙලාවට ව්ලොග් එකක් කරනවා. කශ්මීර් ඔයාගේ හැට් එක වනජීවි එක තමයි. හැට් එක ගැලපෙනවා මොකද? අර වනජීවි එකේ. හැට් එක මෙයාට මොකද මෙයා වනජීවි. ඒ පොඩ්ඩක්. වනජීවි වාසය. ගන්න පොඩ්ඩක්. වනජීවි සත්තු. මං ගන්න වීඩියෝ. අන්න දිමංශ එක අතන පිටිපස්ස. මේ පොඩ්ඩක් ගස්සිය. මේ හරියට එන්න. මේක අතන කරුව. ආ ඔහොම ඉන්න ඔහොම ඉන්න. ඔයා වනජීවි කන්දට ගන්න. කන්ද. වනජීවි කන්දට. අර අලියෙක් අලියෙක්. අන්න හායි කියන්න. කෝ දිනුෂි? හායි. ඔයා ඉන්නවා දැන් ව්ලොග් එකේ. කෝ දිනුෂිට මේ අයියෝ. පේනවද අපිව? පේනවා හොඳට පේනවා. මේක ස්ටොප්. මං කොහොමත් උදේ යනකොට Thai shops. It's gonna be chicken fried rice. ආ මේ This is Thai nice cuisine, huh? ඒක ෆිලිපිනෝ නෙමෙයිද? Sorry, some Filipino food as You well. like Thai? Yeah, I like Thai. Yeah. I wanted Thai Your favorite. and tender chicken. Tender chicken. Myself වගේ. But I never got Thai. But I finally got Thai. My favorite colour. Hey, just We are Thai for masala. lunch. Finally, What are you going to have? Filipino spaghetti. Oh, she's Filipino spaghetti තියෙනවද? තායි නෙමෙයි දැන් තායි. මෙනු එක පෙරලදි දැක්කම ෆ්‍රයිඩ් රයිස් තියෙනවා. සිංහල නෙවෙයි නේ තේරෙන්නේ නැති නේ. අපල මොකද්ද ඒ බලපු දේ? බලන්න බලන්න දැන් මම කෑම බලනවා ගයිස් පස්සේ කතා කරනවා. බඩගිනි. කෑම එනකන් බලාගෙන. මේ ඔක්කොම බඩගින්නේ බලාගෙන. රෝෂන් උගේ දිහා බලන් ඉන්න. රෝෂන් ලස්සනයි. මේ ඔක්කොම බඩගින්නේ ඉන්න හාමත ඉන්න සෙට් එක. හිනා වෙවි හිටියට බඩ ඇතුලෙන් බඩ කෑ ගහනවා. අර උඹ දැකලා තියෙනවද ක්‍රියේටිව් වීඩියෝස් කරන්නේ සමහර මෙහෙ එකපාරට දුවන් ගිහිල්ලා මේ GoPro එකේ අයිතිකාරයා. මේ GoPro එකේ අයිතිකාරයාගේ wife. Susie ඔයාගේ පෝස්ට් එක දැකලා එවලා මැසේජ් එක I saw Gimani has posted so freaking nice එච්චර ආසයි beach beach එක. Send videos and pictures of the beach as well. මේ wife. එයාට අපරාධ මිනිස්සු ඉන්නේ. වයිෆ්ලට එක වෙන්න. මේ හසියාගේ wife. මම වයිෆ් නෙමෙයි මම තාම ගර්ල්ෆ්‍රෙන්ඩ්. මේ no ආගේ rings. girlfriend? No rings. මේ චාමික් කරනවා. නෑ සමනලේ. එහා බැඳලා. Butterfly. So no මේ දෙන්න බැඳලා ඉන්නේ. ඔව් මේ ලයිලා මේ ලයිලාගේ wife. මේ මගේ second wife. Secondary wife. Second wife. ප්‍රයිමරි වයිෆ් නෑ ලංකාවේ. අර කොනේ මිනිහ ජස්ටින් එහා පැත්තේ වයිෆ්. ආ අර ඉන්නේ ලොකුම දෙන්න තමයි ජස්ටින්. අර කොනේ මිනිහ ජස්ටින් එහා පැත්තේ වයිෆ් වෙලා. අර කොළ පාට කලේ ලකියාගේ වයිෆ්. මේ කියන්නේ කවි කශ්මීරි කශ්මීරගේ වයිෆ්. ඉන්නවා ඉන්නවා මොන ඒගොල්ලෝ නම් මෙහෙ වීඩියෝ මෙහෙ කට්ටිය. I think black is okay. අනේ සත්‍ය. Black is okay, yes. බොරුවට ඔය රෙකෝඩ් කරන්න. ආ බොරුවට. මෙයා පේනවා අර බලන්න ඒක ලස්සන නැද්ද කියලා. ආ මේ. නෑ ගන්නත් හැට් එක. නෑ මචං මේක හොඳයි. ආ ඒ කියන්නේ සාහනි හැට් බලනවා. මේක මේක. සාහනි හෙන්රි කල්දේරා වගේ ඇස් පේන්නේ නෑ එයාට. ආ ඒක හොඳයි. දාන්න හැබැයි ආ ඩිප්‍රීෂියේට් වෙනකන්. ගාන ඩිප්‍රීෂියේට් වෙනකන් දාන්න. ඒක ලොකුයි මීට වඩා පස්සේ. මොකද්ද හොඳ පාට? මේ බලන්න අර මෙහෙම පේනවා. ඔයා කියන්නකෝ. ඒක මාත් කො බලන්න ඔය මාක් එක ගිහිල්ලා. නෑ ඒකේ මාක් එක තියෙනවා. ඊට වඩා පොඩි එකක් නෑ. Hi guys. මේ අර What are you eating? මෙයා ආ රම්‍යා. Oh my goodness. I lost the bag. උඹ කොහෙද මේ බ්‍රිස්බේන් ඉඳන් ආවේ? ඔව් බ්‍රිස්බේන් ඉඳලා අද ආවා. දැන්. බ්‍රිස්බේන් හිටියේ මං. Yeah, I went to Brisbane. Cape? Hi, hi. When are you going back? Yeah, I have to go back. Yeah. සිරාට උඹ බ්‍රිස්බේන් ඉඳන් Congrats. නෑ නෑ. බොරුනේ? Congrats. Brisbane යන්න කලින් මගේ නැවතුණාද? Yeah, මං බ්‍රිස්බේන් ඉඳලා ආවා. Marriage. For the wedding. Ah, you didn't meet them. Marriage? Congratulations to you. Oh, yeah. ආ ඒක නෑ එක දවසක් මහා මාත් ආයි කියන්නේ. Ah, thank you. දැන් අවුරුද්දකට පස්සේ. පස්සේ ඔයගොල්ලෝ විතර නෑ වෙඩින් එකට ගිහලා. නෑ මං යනවා හෙට රෑට යනවා. And then you'll be coming back. Yeah. So if මේ ළඟ ගැන්නේ නෑ. After wedding. After wedding, having ice cream with the whole crowd. තව කවුද? තව ඉන්නවා දැන්. Ah, මේ sister. Hmm? අනේ I'm also Hello? going to try. Ah yeah, get ice cream. Oh! A vlogger is hi. Hi. Daddy, how are you? Travel with Satura. Travel with Satura කොහොමද? Hello. උඹට ඉන්නවා. මං මෙහෙම කරන්න. කැමරා එක ඇන්ගල් කරන්න. Hi. Hi. Hello. නෑ ව්ලොගර් කෙනෙක්ව ගෙනල්ලා. YouTube කාරයෙක්. මේ ළඟ ළඟ. ඔළුව නෑ. YouTube කාරයෙක් ගෙනල්ලා. Yeah, 2.5 weeks. Yeah. පැන කොට පැන්න එන්න. Ferrero Rocher. What do you want? මතන. What about කියලා අයිස් ක්‍රීම් ටික රහයි. Yes, Finish. මහා රහයි. Hi guys and girls. Hi. Say hi to our new GoPro from Sathira Rocks. Oh yeah. Sathira Rocks YouTube channel. This is new Newcastle. Newcastle new couple. Couple. Yeah, sorry, couple. Newcastle hookup area. Newcastle. Look up area. Hook up? Look up. Hook up? Hook up area. Look up. Newcastle hook up area. Sathira is bright and shine. නෑ Hustling, hustling. අර මිනිස්සුත් බලන්න. මොකක්? පාසු. මේ ගොඩ කිස් ඇද්දනේ වාසු. මේ ව්ලොග් එකේ අඩෝ මේ මගේ වගේ උස අනේ ඔබ කිස් එකක් දුන්නත් දන්නේ. මම ලිප්ස්ටික් ඒක මේ මෙහෙමයි මුන් උස කෙල්ලෙක් කිව්වේ කොට කෙල්ලෙක් තමයි අහුවෙලා තියෙන්නේ. ලයි ලයි උස එක්කෙනෙක්. කොහෙද ගියේ? මගේ ෆීමේල් වර්ෂන් එක. මේ ඔය තියාගෙන මේව කරලා නේ. මේ බලපන්. මං හිතන්නේ ලිප් කිස් එකක් නෙමෙයි බං. ආ. එහෙනම් නෑ නෑ ලිප් කිස් එකක් නෙමෙයි. ලිප් කිස් එකක් නෑ ඔහොම කොළ ඔච්චර දිබෑ වෙන්න විදියක් නෑ. දැන් මොකක් කරේ වෙන්නේ? උඹ ක්ලබ් එකට Hi guys, දැන් අපි යනවා හයික් එකක්. අපි උදේ ඉඳන් මිනිස්සුන් මගේ අවල තියෙන්නේ. ඔව් මුකුත් කරේ නෑ දැන් කෑ කාපු එක තමයි කරේ උදේටයි දවල්ටයි. මොකද? එච්චර කාපු එක විතරයි කරේ. එතන නෑ මේ. Yeah. එතන ඉඳන් තමයි දෙවන ලෝක යුද්ධෙ වෙඩි තියපු තැන. Oh my God. ඒක යන්තම් තියෙන්නේ. ඔන්න අපි ඔක්කොම දැන් හැබැයි මං කොටයි ගන්න. කශ්මෙන් හරි ඉන්දිකට තමයි ගන්නේ. මේකට එතකොට කියන්නේ ෂෝල්ඩර්. ආ උයනවා බං. උයනවා පරක් කියලා තියෙනවා හොඳට. ජස්ටින්ගේ හපන්කම ඉන්න බලා ගන්න ගයිස්. පියෝර් බ්ලොන්ඩ් එක එදිම. නෑ. මේ දෙහි ඕනේ. මේ ගෙදර තියෙන ලොකු පෙපර් එක. අපිට තියෙනවා කටු ගේන්න ගේන්න මේ මගේ ඒවා මොකටද යූස් කරන්නේ නැද්ද බං? ඔව් ඔව්. මේ ලුණු කෝ? මේ තමයි බොස් දාන්න. දාන්න. ලුණු හසය හසය දැන්. ලුණු. ලුණු හසය. මගේ නෑනේ. කවුද ඉන්නේ? ආ අම්මට සි. මේ ඔක්කොම ස්ක්වීස්. නෑ දෙහි දෙහි. අඩු ගන්න. උඹලා දෙහි ඕනේ? ඌට දෙන්න. ඒ බිව්වට පස්සේ ඒකට ලෙමන් ගෙනාවා. දැන් ඩොලේ ගන්න. මේ බාසුට කිරි ගෙනාවා. මිල්ක් ෂේක්. ආ ඔව්. මිල්ක් ෂේක්. හට් ෂේක් එක. ඔව්. හට් ෂේක්. බලන්න සමීර. එයා බිසි First one is neat guys. Guns request. Guns request. හසිය බය වුණා. Cheers. Yes, boys and guys. How is it? ඔව් නෑ වැඩි මොන මම අප්පා කට පැලිලා. බාබදු රෙකෝඩ් කරන්න ඕනේ නෑ ළමයි බලන්න කියන්නේ. මෙතන හදන්න. What's going on? We are almost done with this. Guys, corn තමයි දැන් තියෙන්නේ. Yeah, and then Yeah, guys, we Chicken is finished, done. All the black charcoal chicken. Charcoal chicken කෙලින්ම. Better than El Chana's. Oh. Better than El Chana's. Charcoal මේක. One side is whole Charred. black. Yeah. මේමනේ. Extra charge තමයි මේ පාර මිනිස්සු. හැබැයි අඩ ඒක හොඳයි බං. හැබැයි මේ බලන්න මේ කෑල්ලේ මොනවා වුණත් මේ කෑල්ල මාර රහයි. දෙන්න ඉන්න අපි ඒක නම් මේ ඔව් ආ ඔව් නෑ. අර නෑ පොඩ්ඩක් දාන්න ෂුවර් නෑ. යම්. කාලා බලපන්. මේක ඕක කොකනට් කමක් නෑ මේ ලෑම්බ් එක ගන්න කුක් එක. බැලන්ස් වෙනවා. ඒකට මේක බැලන්ස්. ලෑම්බ් එක දාපු කූල් ඇතුළ. This has so much of lemon, huh? ඉතින් ලෑම්බ් එක අවන් එකට පොඩ්ඩක් දැම්ම නම් හරි. ඒ කාලේ ඉවරයි. දැන් දාන්න දෙයක් නෑ. ඒක භාගයක් කෑවේ මම. ලෑම්බ් ඉවරයි. ඔව්. ඔව් ඌ ලෑම්බ් මල් අනේ ලෑම්බ් ඉවරයි. අමුගේ එකේ කෑවා නෑ ලෑම්බ් එක දැක්කේවත් නෑ නේ බං. ඔව් ඌ අමුෙන්ම කෑවා. හෙට ටොයිලට් එකේ උන් බෑ වගේ සද්දයක් ආවත් කියලා බාසුරු ටොයිලට් එකේ ඉන්න. බාසුරු ටොයිලට් එකේ ඉන්න. අර බොන්න නැති උන්ට තමයි ඒක සෙට් වෙන්නේ. 45.8%. ළමයි අනේ අනේ අර ගෙම හරි සියස් එකට. ගයිස් එන්න මේ. බූමරෑන්ග් එක බූමරෑන්ග් එක. චියර් කරනවා ඒක මං බූමරෑන්ග් කරනවා. අර කුකුළ. පේනවද? ඔව් බූමරෑන්ග් එක නේ. කප් එක අරන් එන්න. එන්න. Sorry. No, I'm talking. මදි මදි. හරියට ලං කියන්න. මේ මම වැටෙනවා දැන් වැටෙනවා. Hold on, hold on, hold on. Hold on, wait, wait, wait. අමාරුයි බොහොම අමාරුයි. බොහොම අමාරුයි. ජින් ඕනේ ජින් එක බොන්න ඕනේ. ඩීල් is the deal. ඊට පස්සේ හොට් කරේ. මේක මාර ස්මෝකි ආ. අනේ මං හැම වෙලාවම අනේ මං. මේ තියෙන්නේ නියම කෝපි. නෑ ඕක බලන ඔළුවේ අමාරු හැදෙනවා මේ. මේක බාන ස්මෝක් කියන්නේ. ලෝකෙද කෝපි තමයි කෝපි එකක් වගේ. එහෙම කනේ එව්වා. මම තාම පොඩ්ඩයි මේ මේ girls, this is all the girls. කතා කරන්න වැඩි වුණා. This is the life. What's the life? This is Justin eating his shit. Music is starting his shit. ජින් බෝතලේ රෙඩි කරගන්න ඕනේ. ආ. මේ කෝ ජින් බෝතලේ. ජින් බෝතලේ ගන්න. ජින් බාර ඇතුළුත් පාට. සෙට් එක වැඩක් නෑ. ජින් Bad boy wedding bro. Very naughty. Very naughty. ඇයි ඔය නම්බර් 2 දානවද? එයා ref. How are you feeling? Still not going. අය මදි මදි මදි. Still Rolex ද? ඔව් එක වෙලා ඉන්නවනේ. තව වෙලා තියෙනවා. ආ කාත් එක්කද කතා කරන්නේ? අපේ අම්මා මෙන්න රුවන්වැලි මහසෑයට එන්න මං බොනවා මේ බලන්න බොන ගමන් රුවන්වැලි මහසෑය. නිවන් සාධකාරය දෙන්න guys. Shortcut නිවන් යන. දාගන්න පුළුවන් මෙතන. මේ ඔයාගේ ගමේ ඉන්නේ නැද්ද? හසියා හසියාගේ අයියා. ඔයාගේ ගමේ නෑ හසියාගේ හසියාගේ අයියා. හසියාගේ මාමා. හසියාගේ අයියා. මාමා මාමා. ආ. Don't speak. Yoshika dance. That's අතන කුකරි කුකරි ෂෝ එක. What's cooking? මේ මේ පොඩ්ඩක් මෙන්න මේ Lamb චුට්ටක් දාන්න. පොඩ්ඩක් ඒ ස්මෝක් ෆ්ලේවර් එක එනවා. Everyone's partying. Meanwhile, Laila. අඩෝ ඒකේ ස්මෝක් ෆ්ලේවර් එකක් එන්නේ. After how long දැක්කෙත් නෑ. I don't know. Guys, this is දත් බඳින මොහොත. මම නාලේ ඉවරද ළමයි? උඹ එඩිට් කරලා දාපන්. I know, right? Yeah. Abba just came out of the bathtub. Just came out of the bathtub. මේ අපේ අර ජස්ටින් ආයෙ කියන්නේ. එපා එපා නෑ එපා. උඹ ඈත් වෙන්නේ නෑ. Good morning, Basuru. Who says hi? Damn. Good morning, Chef father have already. Ah, good morning. Hey, good How is it going? Huh? How is it going? Good, good. Good, good. Very good. That's good. ඒ ඒකයි අරකයි පොඩ එකට දාලා එඩිට් කරලා. පාර්සල් 6000. ඔව් මේකේ තියෙනවා. මේක වීඩියෝස් අපෝ ඔයා මේ ප්‍රූෆ් තියාගන්න එපා. කාට හරි කතා හොත කරලා පොඩ්ඩක් රිවිව් කරලා බැලුවා. මං මොනවා හරි මං කිව්වා කියලා. ඔව් අම්මට. මට ස්පීච් එකක් දුන්නා. මං ගොස් දේවල් ටිකක් කියලා. ඔයා ඔය ස්පීච් එක කියන්නේ දෙන්නේ අනු ළඟට ගිහිල්ලා අනු ළඟ ගිහිල්ලා නෑ මට හැබැයි මට ඒ බෝතලේ මාර විදියට ඔළුවටමයි වැදුනේ. අපේ මෝර්නිං වීව් එක හසියා. ආ හසියා තේ බොන්න ඉතින් වීව් එකක් එක්ක නැතුව තේ බොන්නේ නෑ. නැතුව බෑනේ බලන්න ලස්සන. Wow, look at this. අපේ ඩොගි ආවේ මේ ගෙදර ඉන්නේ.. මෙහෙමයි සතිර. යා දැන් ඕකේ රෙකෝඩ් වුණ හැම එකම ඔයාගේ ව්ලොග් එකට එන්න ඕනේ කියලා එකක් එන එන හැම එකම එනවා. හරිද? අන්කට්. Unedited, uncut. Link දෙකක් එවන්න, එකක් එඩිටඩ් අනිත් එක අන්කට් කියලා. ඊයේ රෑ 12ත් එකත් අතර වීඩියෝ ඒවා දාන්න, ඒවා දාන්න. කට් කරන්න ඕනේ. ඒවා තමයි මෝ ඒවා තමයි වෛරල් යන්නේ. ඒවා තමයි views වැඩි. Views වැඩි වෙන්නේ. ඇත්තටම රෝෂණ ගැන පැහැදීමක් ඇති කරා. කරලා සිංක් එක ඩෙකරේට් කරා. මෙච්චර කල් එහෙම තිබ්බේ නෑ. ඇල්පකා අවුටින්ග්ස් කියලා දාන්න. මේ උඹ ඇල්පකා අර උඹ ඇල්පකා ව්ලොග්ස් කියලා දාමු. ඒ උඹ මේ පාර ඕක ගත්තානේ අනිත් පාර ඇල්පකා කෙනෙක්. ඇල්පකා කෙනෙක් තමයි. මං ඕක මං ආවා. අර ඇත්තටම උඹ කියන්නේ හැමතැනම ඔව්. ඒක හොඳයි. මේ මූවි එකක් ගහන්න නෑ. ආ මේ ඇතුළට යන්න ඕනේ. ටනනා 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 ටනනා. හරි ඇති. නැද්ද? No drone zone. Norah Head Lighthouse. අර තමයි ලයිට් හවුස් එක අපි ළඟින් ඉන්නේ. කියන්න මතන තියෙන ලයිට් හවුස් එකට. Some people. And the name Nora was actually shortened from Bungaree Nora. So Bungaree was an Aboriginal man that used to frequent this area as well as Gosford and Sydney area. Bungaree Nora. So Nora was an Aboriginal term for a stone that they used to make tools, like axes and chisels. So Bungaree Nora, and then it's been shortened to Nora. So Norah Head, this land here. What is this? Oh, this is What? What? මට බයයි හැම පැත්තම වැටේ. So you can understand why height would be an issue as well, because the lighthouse keepers would have actually had to climb up into the lantern room itself and tend to, fill up, make sure the kerosene was there. There would have been a live flame up until the 1961, so they would have had to use these vents to control the airflow in the room, which is another reason why we've got the floor like this as well. They had to be very careful with what the airflow was like with a live flame. It's the original ironwork that was. Wow, මෙතන ලස්සනයි. එක ලස්සනට පේනවා. Really? දැක්කද නේද? එක් නෙමෙයි තුන් දෙනෙක් විතර ඉන්නවා. ඒ උඩ පනිනවා. පැනින් අපි දැක්ක පල්ලෙහා. Jumping waves. How was the tour, guys? Very good. Very good. How was it? Excellent. That's good. Well informed. Perfect. What about you, mate? Good, good. I approve. ගුවැස් වලට තව ඒ තව මැද. ගාව දැන් දෙක තුනක් ගහපන්කෝ. ඉන්න අමාරුයි. 1 2 3 ගන්නවා 1 2 3 ගන්නවා 1 2 3 baby ආ. How are you feeling? Feeling shark attack. Really? Yeah, so I'm just thinking if to have a dip because yeah, there's dolphins, sharks everywhere. එතන බියුටි කතා. ඒ කවුද? Roshana මෙතනට. ඔයාගේ සුදු වීමේ රහස කියන්න. සුදු වීමේ රහස තමයි සන් බ්ලොක් ගාන්න ඕනේ සන්ලයිට් වගේ. කොණ්ඩෙත් සුදුද? කොණ්ඩේ ගන්න. කොණ්ඩේ ගෑනේ. එතැන්ට ගියාම. It is the rugby boys from all the way from Melbourne, Colombo, Shoreham Park, Liberty Grove. ඒ කෙලින්ම රග්බි දැන් ඩිප් එක දැම්ම කවුද? ආ ගහන්න බා. දන්නේ නෑ. එවිඩන්ස් තියෙන බස් දෙන්න. උසාවියට මේ ප්‍රසන්ට් කරන්න පුළුවන්. Oh! මම මේකත් එපා වෙනවා. Go for it. හයි ජම්ප් එකක්. මෙන්න මාළුවෙක් කොළ පාට එකෙක්. ආ ආ බෝ ගෙම්බෙක් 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 ගෙම්බෙක්. ආ තට්ටුවේ තට්ටුවේ තට්ටුවේ. අපේ මේ ගේම් එක දාන්න බෑ. Five. Okay, five. Song, right? අර පරණ එකක්ද? පළවෙනි වචනේ. පළවෙනි වචනේ. දිලිසෙන. දිලි බැබලෙනවා. තරු. බැබලිය එළිය එළිය. විහිදෙන. මට ආලෝකයද? විහිදී විහිදී පැතිරී විසිරෙනවා. විසිරෙනවා. විහිදීද? විසිකරනවා. විසිරුණු සිතුවිලි. Second word. කුකුරා. Second. ඒත් ඒක. හිමීට විසිරෙනවා. ආ මොකද? පළවෙනි එක. End of day two, guys. Saying bye to this beautiful beach, which we had a nice dip. And අපේ මේ ජේල් එකට බොරුත් කියනවා. ජේල් එක කවිෂ. Oh yeah. Bye. Bye. Hi. It's so sad to say bye to this lovely beach, which we had a nice dip in. Yeah, we had a nice We'll be coming back again. Yes, for sure. Yes. How was the dip? How was the dip? Looks like you were bored. මොනවද ඔයගොල්ලෝ ගන්නේ? ගුවාව තියෙනවද? Gin and girl and tonic කියන්නේ. ඒක නෑ. නෑ. ඔව් තියෙනවනේ නේ එහෙනම් අපිට. But then how many pieces, how many bottles? 20. ඕ සීතලයි. දෙන්නේ මික්ස් මික්ස් ඒක හැබැයි. මික්ස් එකට එන්නේ. ජස්ටින් බලාගෙන කලිසම. අර SMB free දෙනකොට දැන් ඉතින් දැන් SMB free දෙනකොට මං $10,000 ගානේ ගන්නවා. බර්ගර් නයිට් බර්ගර් නයිට්. එක්ස්පීරියන්ස් එක තව 12000ක් වැඩිපුර කරනවා. වෙනසක් දෙන්න වෙන මොනවා ආ මේ මේකත් ගන්න ප්ලේට් එකක් දාන්න ප්ලේට් එකක්. ගන්න ප්ලේට්. බැලට් එකක් දාන්න. ලකියා. හ්ම්? 10යි 10යි. 10යි 10යි. ඒ ඇසෙම්බ්ලිං ඒ එක්ස්පීරියන්ස් එක තව 1000ක් චාර්ජ් කරනවා. ඒක ලකියාගේ අතින් කරාම තව 500ක් විතර ගන්න. නැත්තම් නෑ වෙන කාටද කියලා 10යි. නෑ මේ හරි චීස් බර්ගර්. ඔව් any burger you can get it now. ඒ වතුර මේ ඌට ගෙදර ගෙනියන්න ඒක පොඩ්ඩක් පැක් කරලා තිබ්බා ටික. ඉලෙක්ට්‍රික් පෝෂන් එක බ්‍රෙක්ෆාස්ට් එකට. වොෂ්රූම් හෝදපු වතුර ටිකේ. රෝෂන් අනිත් කැටේ රොන්න. බෑග් එක? නෑ නෑ නෑ. මේ ඔය මේ රබිෂ් ටික මෙහෙට දාන්න. මේ තවත් එකක් බර්ගර් එක හදන පිළිවෙල කිව්වේ නෑ මං. මයෝ දාන්න. Mayonnaise, lettuce, ketchup, tomato. Mayo first. ආ මයෝ ෆස්ට්. You want tomato? Then lettuce. Yes. Guys, roti හදන guys hi කියන්න. Yeah, this is the correct shape of a roti. Big roti, roti medium roti and Small roti coming. So you have to do like this. Three types of roti sizes. The smallest guy If you with the want biggest to roti. make the proper rotis, you have to do He like makes the this. biggest. Right? You have to always do the colors. Colors. Right? Colors is important. Colors is This is how important. we, So you can make boil the roti. the Okay. shape of the roti. This is second Yeah, this second is- stage මේ This is boiling the roti. First stage. අම්මා ඇසෙම්බලි ලයින් එක අතනින් ඔහොම එනවා දැන්. This is the pole ගහනවා with all the Yeah, and you also take this. This too big, so what we do is we do that. දෙකට පලා ගන්නවා මේක. අඹරලා. අර පරාට කඩේ ගත්තා. පරාට කඩේ. ෆ්‍රාන්ස්ගේ ලුක් එකක් තියෙන වැනිලා ගාන. පොඩි රොටි ලුක් එකක් තියෙනවා. මූ ඉස්සර වඩේ හදනකොට මූ මේ හරිය දාලා රවුම් කරනවා. See how circle, full beautiful circle. දැන් මයිල් හන්ද කරන්න විදියක් නෑ උන්. This is the Supervisor. This is the HF. අම්මා. HF only instructing. නෑ මේ වැඩේ කොට උඩද? මට හිතුණා මේගොල්ලෝ පහළට යන් කියලා. අයියෝ මේ භාගෙ. ඔය මොකද්ද මේ කරේ? ඈ? ඇයි ඒ? දෙකට නමලා අපි මේ Quality checking, quality checking. Quality check කරන්න බෑ එන්න එන්න රොටි කන්න. ඒක හරි ඒක හරි මේක ඒක මේක කන්නේ කරවලා. ඔව් කොයි වෙලාවෙ නේද ඔය හදන්නේ? නෑ දෙවෙනි එක නේද? නෑ නෑ ඒ පළවෙනි එක තාම හදන්නේ. අන්න මේක දන්නවා. රෝෂන් මං කිව්වා මේගොල්ලන්ට අමු රොටි තුනක් තියන්න කියලා ඔයාට කන්න. පිස්සු වගේ මං අමු රොටි කනවා කියලා. අර ඔයා අමු වෙන්න කන්න. Husband and wife වලි පොඩි පොඩි. ඔයා මෙහෙම කළු වෙලා කනවද? නෑ ඒක නෙමෙයි මේගොල්ලෝ ආ ඉතින් ඔයා මෙහෙම කළු වෙලා කනවද? නෑ, නෑ. මෙතන ඔයා කළු වෙලා කන එකක්වත් නෑ. ඔයා මෙහෙම කළු වෙලා කනවද? නෑ. මෙයා කැමති සුදු වෙලා කන්න ඕනේ ඔව්. කරන්න දෙයක් නැති මේ කම කනවා. දැන් කියන්න. ඉතින් දැන් එතකොට එහෙම නැත්තම් ඇයි දැන් ඔය ඔක අල්ලන් ඉන්නේ? මේවා තමයි real life husband and වලි. රොටි අල්ලන්න එපා. හදපු නැති ඒවා අල්ලන්න ගිම්මානි. මේ බල්ලට වැරදිලාවත් එන්න බෑනේ ගේට්ටුවෙන් පැනලා. අනේ ගිම්මානි වල බල්ලා කනවා ඈ. ගිම්මානි බල්ලා කනවා. බල්ලා වගේ අර ඒක මට එපා. අර අර උඩ ගේට්ටුවක් තිබුණා උඩ අදින්න. අඩ අඩ මොකද? ඒ තව රොටි ගේන්න. ගිම්මානි රන් ප්‍රැක්ටිස් දාන්න. ඔතනින් ස්ලෝ. මේ මේක වාහනේ දාන්න. සප්ලයි චේන් එකේ පොඩි අවුලක් මැද හරියේ. ඒක මේ අර මේක පොඩ්ඩක් ඩිස්කනෙක්ට් වෙන්න ඉතින්. තුන් දෙනා රොටි පැක් කරනවා කොහොම? රොටි අਰੇ ෆස්ට් කම් ෆස්ට් සර්ව්. එක්කලා දාන්න. බඩ දැන් මේක බඩ අමාරුයි ඈ. ගලවන්නේ ගලවලා යනවා. ආ අල අල. ඔව් තව එකක් දෙන්න දාන්න. තව එකක් දෙන්න. අර මේ පොඩිව දාන්න බෑ මේකට. පොඩිව මේක විතරයි. ඉතින් එන පිළිවෙලට දාන්න තියෙන එක. මේ තව රොටියක් එනවා. අවුලක් නෑ දැන් අපි වැඩේ එෆිෂියන්සි ගන්ස් දෙන පොඩි ඒවා. අර එන කටේ දාගන්න. මාසුරු වුණා කියලා. නෑ හලෝ. ඔය ඉන්නේ බාසුරුගේ මේ ෆියුචර් ගර්ල්ෆ්‍රෙන්ඩ් ගේ ෆේස් එක තමයි ඔය තියෙන්නේ. Enjoying the breakfast. කොහොමද කෑම? Enjoy the roti. I think we we time made, this style. We made the rotis. Roti. And now we are eating it. Now we are planning to open a shop. අපේ ලකි ඇත්තටම ෂොප් එකක් දාන්න. කියලා කියන්න විතරයි ඕනේ. අද ආ එහෙමද? මෙයා තමයි Lucky best fit. මේ දැන් හොඳයි work from home කරන්න. උඹට අර වැඩ කරන්න බෑ නේ. හිටපු ගේ ගන්න ආයෙ වැඩි. දැන් නිවාඩුවක් ගන්නවා. කවුද තමයි දන්නේ? මෙයා මැනේජර් මෙයා ඇසිස්ටන්ට් මැනේජර්. මංගල කිංකිණිය කරද? යා යා. ලංකාවේ ඒක ඒක ට්‍රෙන්ඩ් එකේ ආයෙ. එයා ඒ කැන්ඩිඩ් කරේ අපේ පැත්ත බලලා. බොනට් එකේ ඉඳගෙන අර සයිඩ් එක. Thank you. Tyre එක ගන්න. මෙහා පැත්ත බලන්න ඉතින්. ආ මේ ග්‍රුප් ෆොටෝ එක ගන්න. ඩස්ට්බින් එකේ නේ ඕනේ කිව්වේ මේ ෆොටෝ එක. ෆකින් කවිෂ මොනවද දෙන්නවද? බොනට් එක බහිද්ද දන්නේ නෑ. බින් එකක් තියෙනවා නෑ. ආ නෑ නෑ බින් එක තිබ්බා. ඔක්ෂන් එකක්ද? ඔක්ෂන් එකක්ද? 7x නේද ගත්තා 7x. Garage sale එක. Garage sale. 7x. There's beers left out. ලූණු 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 ලූණු. ඒක බාර. Sorry. Very garage sale එක නෙමෙයි. ලූණු, there's a toilet එකක් වගේක් තියෙනවා. ආ ටොයිලට් එක එයා කොෆි බොන්නේ නෑ. විස්කි බෝතල. මන මයොනිස්. Best foods mayonnaise. Best mayonnaise auction එක අරන්. Mayonnaise. Mayonnaise mayonnaise mayonnaise. දෑවරයි. බාසුරු. බාසුරු මයොනිස්. හරි, thanks everyone for coming. Yeah, it was a good trip. Yeah. මේ, yeah, I hope everyone had fun. ඔය ටික ChatGPT එකේ Yeah, අපි මොනවද පළවෙනි දවසේ කරේ? Please describe ending speech for a 3-day trip. මේ බාරේ ඔප්පු කරේ. මේ බාරේ ඔප්පු කරේ. We went to what's the name of the place? Tomaree Head. And go. And then we all went to sleep and we woke up very cold. We finished 4 bottles on the first night. Yeah. Oh, yeah. That's a good one. Perfect. එකක් ඇති. අපේ කියන මට ඉතින් ඔක්කොම food packaging beverages ඕවා තමයි තියෙන්නේ. ඉක්මනට යන්නේ. අපිට ගන්න වාහන. ඒකයි වෙනක් ඇයි මම ආයෙ ඩ්‍රයිව් කරන්නේ? ඒකේ ටවුලට් එකේ චිකන්. නෑ මේ ටික ඉතින් මෙයාට යන්න පුළුවන්. ඉතින් මට මේ මම නෑ නෑ. Bye the lake house. ඒකේ මේ නම්බර් එක මතකද? ඒක ඔය මැසේජ් එකේ තිබ්බා. Saying bye to the home. දන්නේ නෑ. මොකද්ද? කවදද ඔයගොල්ලෝ බ්ලොග් එක අවුට් දන්නේ නෑ. Say bye. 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 අපි ක්‍රිකට් ගහන්න. ක්‍රිකට් ගහමු බැඩ්මින්ටන් ගහමු. ආ see you guys. Yeah. දැන් ගහන්න එපා. Bye. Okay, see you guys. බයි බයි බයි. වෝල්ට් මැසේජ් එකක් දාපන්. ආ වෝල්ට් කෝල් එකක් දෙන්න. අපි.